right අපි ඊළඟට බලමු ඊළඟට අපි කතා කරන්නේ මේ ඩික්ෂනරි ගැන හරි ලිස්ට් එකට පස්සේ ඊළඟ වර්ගය තමයි ඩික්ෂනරි කියලා කියන්නේ ඩික්ෂනරි කියලා කියන්නේ අපි දැන් ශබ්දකෝෂ කියලා සිංහලෙන් කියනවා හරි එතකොට මේ ඩික්ෂනරි එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ අපි කියනවා ඩික්ෂනරි වලට අනුපිළිවෙලක් නැහැ කියලා. ඩික්ෂනරි වලට අනුපිළිවෙලක් නැහැ කියලා කියනවා. එතකොට මේ ඩික්ෂනරි වල අනුපිළිවෙලකට නැති, ඒ කියන්නේ ඉන්ඩෙක්ස් කරලා නැති. හරිද? ඒ කියන්නේ අනුපිළිවෙලක් සහිත ඉන්ඩෙක්ස් එකක් නැහැ. අගයන් වෙනස් කරන්න පුළුවන්. අගයන් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේක ඉන්ඩෙක්ස්ඩ් කියලා කියනවා. සූචිගත කරලා කියලා කියන. ඒ කියන්නේ ඉන්ඩෙක්සින් තියෙනවා නමුත් අනුපිළිවෙලක් නැහැ. ඉන්ඩෙක්සින් වල අනුපිළිවෙලක් නැහැ කියලා කියනවා. ඒ කියන්නේ දැන් මෙතන බිංදුව වෙනි අගයේ පළවෙනි අගයේ දෙවෙනි අගයේ එහෙම කියලා එකක් ගන්න නැහැ. අපි ඩික්ෂනරි එකේ තියෙන අගයන් තියෙන්නේ key සහ value විදිහට. key එකයි value එකයි කියලා. key value pairs විදිහට තමයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේකේ ගත්තොත් එහෙම උදාහරණයක් මේ language කියන එක key එක. ඒ key එකේ value එක තමයි Python කියන්නේ. හරි? prodict කියලා dictionary එකක් ගන්න තියෙනවා. මේකේ language එක Python developer තමයි රොසම් කියන්නේ. year එක 1956. එතකොට මේ language ඊට පස්සේ developer ඊට පස්සේ year කියලා කියන්නේ. හරි. language එක ඊට පස්සේ developer ඊට පස්සේ year කියලා කියන්නේ keys ටික. ඊට පස්සේ Python කියන්නේ රොසම් කියන්නේ 1956 කියන්නේ values ටික. හරි නිල් පාටින් තියෙන keys ටික රතු පාටින් තියෙන values ටික. එතකොට dictionary එක key value pairs විදිහට තමයි අගයන් තියෙන්නේ. එතකොට අපි dictionary එක print කරොත් key එකයි value එකයි විදිහට අපිට මේ වගේ දකින්න පුළුවන්. ඊළඟට මතක තියාගන්න ඕනේ key එකයි value එකයි අතර මැද්දේ semicolon එකක් colon එකක් තියෙනවා. එක key value pair එකකට පස්සේ ඊළඟ key value pair එක එන්න කලින් අපි කමාවකින් තමයි වෙන් කරන්නේ. key එකක් සහ value එකක් separate කරන්නේ colon එකකින්, key value pair එකක් separate කරන්නේ කොමාවකින්. හරි? ඒ විදිහට තමයි අපි dictionary add කරන්න ඕනේ. හරි? right එතකොට මේ අපිට dictionary එකේ දැන් අපිට මේකේ තියෙන values මොන හරි අගයන් ටික print කරන්න ඕන කිව්වොත් එහෙම අපිට පුළුවන් print කරන්න dictionary language කියන එක. එතකොට අපි language කියන එක print කරන්න කිව්වොත් අපි key එකෙන් print කරන්න කියලා කිව්වොත් අපිට value එක තමයි උත්තරේ විදිහට එන්නේ. හරි key එක print කරනකොට value එක තමයි උත්තරේ එන්නේ. ඒ කියන්නේ අපිට value එකක් print කරගන්න ඕන නම් අපි key එකෙන් තමයි හඳුන්වන්න ඕනේ මොකද්ද ඕනේ කරන මේ value එක කියලා. හරි අපි බලමු උදාහරණ ටිකක් ඊට පස්සේ. ඊළඟට මේකේ dictionary වල හරි dictionary lecture එක tuple ගැන තියෙනවා. ටිකම මෙහෙම දැන් ගන්නදරේද ටිකම dictionary එකක් dict සමානයි dictionary එකක් වෙන් කරලා හඳුනගන්නේ සංගල වරහන් වලින්. dictionary එකක් වෙන් කරලා හඳුනගන්නේ සංගල වරහන් වලින්. හරි. ටිකම key 1 2 key 2 3 key 3
right right අපි ගොත් එහෙම text වල print කරන්න print text වල key 2 කිව්වොත් එයා print කරනවා 3 කියලා. key 2 වල තිබිච්ච value එක තමයි 3 කියලා කියන්නේ. හරි. ඒ විදිහට අපිට මේ value එක ගන්න පුළුවන්. තව මේකේ dictionary වල තියෙන දේවල් තියෙන අපිට බලන්න පුළුවන් ඉස්සරහට. dictionary එක again විතරක් print කරන්න පුළුවන් again access කරන්න. right අපි ඔය ඉස්සරහට තියෙන list dictionary and tuple වල functions වෙනම තියෙනවා කතා කරන්න. functions සහ methods දෙකම මෙතෙන්ට ගියාම ඒ ගැන කතා කරමු. ඒකෝල dictionary එක තියෙනකන් දැන් මෙතන තියෙන උදාහරණේ මේ ඔක්කොම ටික print කරලා පෙන්නන එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේ text එකක් පෙන්නනවා text එකත් එක්ක තව කොටසක් පෙන්නන එකක් තියෙන. අපි ඒක ලියා ගන්න ඕනේ. ඒක මෙහෙම හදාගන්න පොඩ්ඩක්. මෙහෙම. හරි. right එතකොට මේ dictionary එක තියෙන අගයන්. හරි. අගයන් ටික print කරන්න පුළුවන් අපිට මේ විදිහට key එකෙන් අපි request කරොත් අපිට value එක ගන්න පුළුවන්. හරි. right. එතකොට dictionary එක මේ වගේ අර නිසි අනුපිළිවෙලක් නැහැ. අපිට key එක mention කරලා value එක request කරන්න පුළුවන්. dictionary එකක් වෙන් කරලා හඳුනාගන්නේ සංගල වරහන් තුලින් කියන එක දැනගෙන ඉන්න ඕනේ. ඒක තමයි වැදගත් වෙන්නේ. හරි. ඊළඟ immutable sorry non primitive data type එක වෙන tuple. tuple කියන්නේ ලයිස්තුවක්. tuple කියන්නේ ලයිස්තුවක්. එතකොට මේ tuple කියන එක අනුපිළිවෙලක් සහිතයි. ඒ කියන්නේ අර index එකෙන් වෙන් කරලා 1 2 3 කියලා අඳුන ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන අගයන් වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ අර insert කියන method එක ඊට පස්සේ තව මොනවද append කියන method එක clear කියන method එක වගේ methods ගොඩාක් අර අපි list වල හඳුනාගත්ත methods ගොඩාක් මෙතන tuple වලට පාවිච්චි කරන්න බෑ. ඒකට හේතුව තමයි tuple කියන්නේ immutable data type එකක්. ඒ කියන්නේ වෙනස් කළ නොහැකි data type එකක්. ඒ නිසා මේ tuple වෙන් කරලා හඳුනන tuple එකක් වෙන් කරලා හඳුනගන්නේ round වරහන දැක්කම. tuple එකක් කියලා හඳුනගන්නේ round වරහන දැක්කම. එතකොට මේ list dictionary සහ tuple කියන තුන වෙන් කරලා හඳුනගන්නේ වරහන් වර්ගය අනුව. list එකක් නම් කොටු වරහනින්, tuple එකක් නම් round වරහනින්, dictionary එකක් නම් සංගල වරහනින්. එතකොට දැන් අපිට අපි දන්නවානේ ඕනම දෙයක් නේද මේ කරන්න බෑ කිව්වට කරන්න පුළුවන් ක්‍රම තියෙනවා නේද? එතකොට මේ tuple එකේ තියෙන අගයන් වෙනස් කරන්න බෑ කිව්වට අපිට වෙනස් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. හරි. Once a tuple is created, cannot change its values. Tuples are unchangeable or immutable. ඒ නිසා tuple එකක් නිර්මාණය කරපසු ඒ අගය වෙනස් කරන්න බෑ. But you can convert the tuple into list. අපිට බලන්න මේ tuple එක list එකක් කරලා ඉවරලා list එක වෙනස් කරලා ඊට පස්සේ list එක නැවත tuple එකක් කරන්න පුළුවන්. හරි. ඒක කරන්නේ කොහොමද කියලා අපි බලමු. සරල උදාහරණයක් මම tuple එකක් හදනවා. y කියලා. y සමානයි මම දාන්නේ round වරහන මම මේක දානවා අගයන් 2
4 6 8 මේ ටපල් එක. හරි. එතකොට දැන් මම කියනවා y වල 2 y dot append 10 කියලා. ඔන්න එයා කියනවා tuple object has no attribute append. tuple එකට append කරන්න බෑ. එහෙනම් මම මොකද කරන්නේ? මම x කියලා variable එකක් අරගන්නවා. x සමානයි list y. x කියන්නේ මොකද්ද? y ගේ list එක. x යනවා y. ඔන්න එහෙම එක හරි. අපි දැන් print කරමු x ව. x වල තියෙන බලන්න 2 4 6 8 අර tuple එක ඇතුලේ හිටපු 2 4 6 8 list එකක් වෙලා. ඔන්න මම දැන් x වලට append කරනවා 10. right මම print කරනවා x වල. බලන්න x වල දැන් 2 4 6 8 10 තියෙනවා. දැන් මම මොකද කරන්නේ? y සමාන කරනවා tuple x. y වලට නැවත ආදේශ කරනවා x ව tuple කරලා. right ඒකත් හරි. මම print කරනවා දැන් y ව. දැන් බලන්න y කියන්නේ tuple එකක්. මේ කලින් හිටපු y කියන tuple එක 2 4 6 8 විතරයි තිබුණේ. දැන් y කියන tuple එකේ 2 4 6 8 10ක් තියෙනවා. හරිද? එතකොට y කියන tuple එක අපිට directly වෙනස් කරන්න බැරි වුණාට ඔන්න indirectly y කියන tuple එක වෙනස් කරා. කොහොමද tuple එක වෙනස් කරේ? tuple එක list එකක් කරලා list එක වෙනස් කරලා tuple එක ඒ list එක නැවත tuple එකක් බවට පත් කරා. එතකොට y කියන්නේ tuple එක x කියන්නේ list එක. දැන් මම තව command එකක් දානවා. x වල 1 සමානයි 5 කියලා. දැන් මම print කරනවා x. හරි. එතකොට බලන්න x වල පළවෙනියට කලින් හිටියේ 4 කියන එක. දැන් මොකද උනේ? x වල පළවෙනි එකට 5 කියන අගේ ආවා. 4 වෙනකොට 5 ආදේශ වුණා. අන්න එතන තිබෙන replace එකක්. දැන් අපි insert කරා නම් මොකද වෙන්නේ? හරි. මෙතන මේ විදිහට x වලට 1 දාන්න නැතුව අපි insert කරා නම් අර insert කියන method එක run කරා නම් 4ක් බේරගෙන 5 ඇතුළත් කරන්න පුළුවන්. දැන් මෙතනදී උනේ 5 replace වෙන එක. හරි. එතකොට මේ අවස්ථාවන් දෙකක්. ඒක අවස්ථාවන් දෙකක්. මොනවද අවස්ථාවන් දෙක? එකක් තමයි අපිට යම්කිසි නිශ්චිත ඉන්ඩෙක්ස් එකකට අගයක් ඇතුළත් කරන්න පුළුවන්. ඒ ඉන්ඩෙක්ස් එකේ හිටපු අගය ඉවත් නොවන පරිදි එයාව තවදුරටත් පිටුපසට move වෙන විදිහට. එහෙම නැත්නම් අපිට පුළුවන් කෙලින් මේව replace කරන්න. මම දැන් කරේ replace කරන එක. හරි. එතකොට එහෙනම් මේ මෙතනදී මූලික වශයෙන් පෙන්වන්න ඕන වුණේ කොහොමද tuple එකක් tuple විදිහට ඉන්නකොට වෙනස් කරන්න බැරි නිසා කොහොමද අපි tuple එකක් වෙනස් කරගන්නේ හොර ක්‍රමයක් පාවිච්චි කරලා කියලා. හරි. ඒක හොර ක්‍රමයක් නෙමෙයි. අතන මේක ප්‍රයෝගයක්. හරි. මම හිතනවා ඒ කරපු දේ පැහැදිලි කියලා. right. එහෙනම් ඊළඟට ඔයගලන්ට තියෙනවා ඩික්ෂනරි එකයි tuple එකයි අදාළ විස්තර ටික ලියා ගන්න. අපිට ඊට පස්සේ තියෙන්නේ ඇත්තටම list tuple සහ dictionary වල තියෙන methods සහ functions වර්ග ටික සංසන්දනය කරමින් හොයලා බලන්න. සංසන්දනය කරමින් හොයලා බලන්නයි තියෙන්නේ. හරි. මෙන්න මේ ටික ඉදිරියට list dictionary tuple වල තියෙන ලක්ෂණ ටික. right. ඊට පස්සේ අපිට තියෙන්නේ if else ආදී වශයෙන් කොටස් ටික තියෙනවා. right. එහෙනම් ලියා ගන්න ඩික්ෂනරි ගැන.